මේ මිහිසුණු සසරේ ස්වභාවය ගැන බාල පඬිත කියන සූත්‍රයේ මේ විදිහේ විස්තරයක් තියෙනවා. පින්වත් මහණෙනි, තිරිසන්ගත සතුන් ඉන්නවා. ඔවුන් උපදින්නේ වතුරේමයි. ඔවුන් වයසට යන්නෙත් වතුරේමයි. මැරෙන්නෙත් වතුරේමයි. පින්වත් මහණෙනි, ජලයේ ඉපදී, ජලයේ දිරලා, ජලයේම මිය යන තිරිසන්ගත සතුන් කවුද? මාළු, ගැස්බෑවු, කිඹුල්ලු අතියයි. ඒ වගේම තවත් ජලයේ ඉපදී, ජලයේ දිරලා, ජලයේම මිය යන තිරිසන්ගත සතුන් ඇද්ද? ඔවුනුත් අයිති. පින්වත් මහණෙනි, ඉස්සර මනුස්ස ලෝකයේ සිටිද්දී බාලයා පංචකාම රස විඳින්න ගිහින් පව් කරලා කය බිඳී මරණින් මතු යම් සතුන් ජලයේ ඉපදී, ජලයේ දිරලා, ජලයේ මැරිලා යනවා නම් ඔවුන් අතර ගිහින් උපදිනවා. පින්වත් මහණෙනි, ඒ බාලයා බොහෝ කාලයක්, ඉතා දීර්ඝ කාලයක් අපායෙහි දුක් විඳීමෙන් පසු මනුෂ්‍ය ආත්ම භාවයකට පැමිණෙන අවස්ථාවක් ඇති වෙන්නට පුළුවන්. එතකොට යම් නීච කුල තියෙනවා නම්, ඒ කියන්නේ සැඬුල් කුලයේ, වැදි කුලයේ, කුළුපොතු කුලයේ, රතකාර කුලයේ, පුක්කුස කුලයේ ආදී කුලයන් එවැනි කුලයක තමයි උපදින්නේ. ඊටාම දිලිඳු වෙලා කෑම බීම ඊටාමත් දුකසී ලැබෙන අමාරුවෙන් ජීවත් වෙන පිපාස බඩගිනේ යන්තමින් නිවා ගන්නා ජීවිතයක් තමයි ලබන්නේ. ඒ වගේම ඒ පුද්ගලයා විරූපී, දැකීමට අප්‍රසන්නයි, අතපය විකෘති, බොහෝ ආබාධ වලින් යුක්තයි. එක්කෝ කන වෙලා, එහෙම නැත්තම් කොර වෙලා, එහෙම නැත්තම් කුදුයි, එහෙම නැත්තම් අතපය පන නැහැ. ආහාර පාන, යාන වාහන, මල්, සුවඳ විලවුන්, හොඳ ගෙවල් දොරවල් ආදිය ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ ඔහු කරන්නේ ආයෙමත් කයින් දුෂ්චරිතේ හැසිරීමයි, වචනෙන් දුෂ්චරිතේ හැසිරීමයි, මනසින් දුෂ්චරිතේ හැසිරීමයි. ඔහු කයින් දුෂ්චරිතේ හැසිරිලා, වචනේ දුෂ්චරිතෙන් හැසිරිලා, මනසින් දුෂ්චරිතේ හැසිරිලා, කය බිඳී මරණින් මතු අපායෙන් නම් වූ, දුගතිය නම් වූ, විනිපාත නම් වූ නිරයෙහි උපදිනවා. ඉතින් මේ කරුණු තේරුම් අරගෙන මේ බිහිසුණු සසරෙන් මිදෙන්න ඔබට වාසනාව ලැබේවා කියලා අපි ඔබට ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.
Thank you.